ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි කරවිල. ඉතින් කරවිල කිව්වහම ඔයගොල්ලෝ දන්නව බහුතරයක් කන්න ආස නැහැ. නමුත් මේ සමහර අය හරි ආසයි කන්න. ඒ වගේම මමත් ආසයි කරවිල කන්න. හැබැයි කරවිල උයන ගොඩක් විවිධ විදිහට උයනවා. සමහර අය කරන්නේ මේක තිත්තරහ නිසා ගොඩක් අය එක දේවල් මේකට කරනවා. ඊළඟට මේක සමහර අය ගැඹුරු තෙලේ බැදලා පුළුවන් තරම් ඒකේ තියෙන ගුණය නැති කරලා සම්බෝල හදලා කනවා. ඒ තවත් ක්‍රමයක්. ඉතින් ඒ සියල්ලම පැත්තකට තියලා මම ඔයගලන්ට යම හරියට කියලා දෙන්නම් මේ කොහොමද තිත්තරසත් පොඩ්ඩක් හරි ටිකක් අඩු වෙලා. නමුත් තිත්තරස කියන්නේ හරි ගුණයි. මොකද අනිවාර්යෙන් තිත්තරහ තියෙන්න ඕන. ඒක වෙනස් කරන්න හදන්න එපා. නමුත් අපිට පුළුවන් පොඩ්ඩක් ඒක තිත්තරහ අඩු කරන්න. ඒකේ ගුණය ගැන හිතලා ඔයගලන්ට හදාගෙන කන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නම් ඔයගලන්ට මේ කරවිල එක හොඳට පාට තියාගෙන ඒ වගේ මේ ගුණයක් තියාගෙන ගුණය විනාශ කරන්නේ නැතුව අපි හදාගන්න විදිය. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. මේ කරවිල තියෙන මම ඔයගලන්ට කරවින එක හොඳට කපන විදිය ඔක්කොම සියල්ල පහ කියලා දෙන්නම්. ඒ ඉස්සෙල්ලා අපි බලමු මේකට අවශ්‍ය අනිත් අපේ අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මෙතන තියෙනවා අවු මිරිස් තියෙන හිඳ කපාගෙන, කුරුඳු පොද තියෙනවා, සුදු ලුණු තියෙනවා, කරපිංච තියෙනවා, ලුණු තියෙන සුදු පාට. ඔයගලන්ට රතු පාට ලුණු තියෙන නම් රතු එක ගන්නත් පුළුවන්. ඊළඟට රම්පේ තියෙනවා. ඊළඟට උළුහාල් තියෙනවා, ගම්මිරිස් තියෙනවා, අමු පහේ තියෙනවා, කහ කුඩු තියෙනවා. ඊළඟට ලුණු තියෙනවා, කෑලි මිරිස් තියෙනවා. ඊළඟට මම වෙනස් කරනවා අද මේක මේ හදන විදිය. මේකට මම තක්කාලි දුණු තක්කාලි පොඩියට කපාගෙන මේ තියෙන්නේ. ඒ ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට තියෙනවා මෙතන පොල් කිරි ටිකක් තියෙනවා. මම අවසානයේ පොල් කිරි ටික එකතු කරනවා මේකට. ඉතින් මේ ඔයගොල්ලෝ කරවිල ගත්තාම කරවිල මේකේ විදියේ වර්ගයේ මේ කරවිල තියෙනවා. මේකේ පොඩිම එකක් තියෙනවා. ඒක හැදෙන්නේ පොඩියට. මේක ටිකක් විශාල විදියට හැදෙන එක. දිගට හැදෙන්නේ. ඉතින් ඒක නිසා මම මේක ගන්නවා. මේකෙන් මේ දෙපැත්ත මම පොඩ්ඩ අයින් කර ගන්නවා ඉස්සෙල්ලා. ඒ අයින් කළා මේක අපි දෙකට පලා ගන්න ඕනේ. ඉස්සෙල්ලා පලා ගන්න මේක දිග වැඩි නිසා මම මේ විදිහට මැදින් පලලා ඊට පස්සේ මම මේක මේ විදිහට මැද අයින් කරනවා. මම මේකෙදි මම පොඩි හඳුන්වීමක් දීමක් කරන්න ඕනේ ඔයගලන්ට. දැන් මෙතන මේ කරවිල එකේ ඇට බොහොම මේ පොඩි මේ ලපටි ඇට තියෙන. ඉතින් මේකත් එක තමයි අපි උයන්නේ. ගොඩක් ඉදිලා තියෙනවා නම් ඒක උයන්න අමාරුයි. ඒක නිසා ඔයගලන්ට මේ හොඳ පැහුණු ඇට තියෙනවා නම් සාමාන්‍යයෙන් පැහිච්ච එක ප්‍රශ්නයක්වත් නැහැ. ගොඩක් ලපටි ගතිය තියෙන එක ප්‍රශ්නයක්වත් නැහැ. ඒකත් එක්ක උයන්න පුළුවන්. ඒකේ ගුණය ගොඩක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි ඒකත් එක තමයි මම උයන්නේ අද. ඊළඟට මම මේක මේ විදිහට මැදින් වෙන් කරගන්නවා. ඒ වෙන් කරගෙන ඊට පස්සේ මම මේ කපා ගන්න මේ වගේ පොඩියට හීනෙට කපා ගන්න ඕනේ. හේතුව මේක අපිට මේ උයනකොට මේක හොඳට මේ උයන්න පුළුවන් වෙන්න ඕනේ.
නැත්තම් උයලා අපිට මහතර කපා ගත්තාම වෙන්නේ ඒකේ රසය ඇතුළට යන්නේ නැහැ. ඉතින් ඒක තමයි පොඩියට කපා ගන්නෙ. ඒක කැපුණාම හොඳට මේ තැම්බෙන එකත් ඉක්මනින්ම තැම්බෙනවා. ඒකයි මම ඔයගලන්ට ඒක පැහැදිලි කරලා කරන්නේ. නැත්තම් කනකොටත් ටිකක් අමාරුයි ලොකු කෑලි හැපෙනකොට. ඉතින් ඒ ගැනත් මම ඔයගලන්ට දැනුවත් කරේ ඒකයි. දැන් මේක ගත්තත් මේ විදියට මේ වගේ පොඩියට කපා ගන්න. ඔයගලන්ට පේන ඇති මම පෙන්නන ඔක්කොම මේ වගේ පොඩියට කපා ගත්තාම තමයි මේක පහසු වෙන්නේ උයන්න. ඉතින් ඔයගලට පේන ඇති මේ පොඩියට මම කපාගෙන තියෙන්නේ. මෙන්න මේ ආකාරයෙන් කැපුණාම ලේසි. මේ විදියට. මේ මම ඇටත් එක තමයි මේක උයන්නේ. හැබැයි ඇට ලොකු ඇට තියෙනවා නම් ඉදිලා ඇට තියෙනවා නම් ඒව අයින් කරගන්න. අයින් කරලා මේ උයන්න. මේ විදියට විවුවන් පස්සේ මේ ගුණය ඒ විදියටම අපි කරවිලා කන්න හේතුවක් තියෙනවා. ඉතින් ඕනම එළවලුවක් ඒ ගුණය ඒ විදියටම ආරක්ෂා කරන්න ඕන කියන එක තමයි මම හැම වෙලාවෙම මගේ වීඩියෝ වල මම එළවලු යද්දි පැහැදිලි කරලා දෙන්නේ ඒකයි. ඒකේ තියෙන ස්වභාවික තියෙන රසය සහ ඒ පාට කවදාවත් නැති කරන්න උත්සාහ ගන්න එපා. මොකද ඒකින් නැත්තම් අපි කන එකේ වැඩක් නැහැ එළවලු වල. ඉතින් මුලින්ම මේ වගේ පෑන් එකක් මේ ලිපේ තියාගෙන රත් වෙනකොට අපි තෙල් පොඩ්ඩක් මේකට එකතු කරනවා. අපිට මේක තෙල් නැතුව යන්නත් පුළුවන්. නමුත් මම මේක පොඩ්ඩක් රසට උයන්න ඕන නිසා තමයි මම මේ විදිහට තෙල් පොඩ්ඩක් එකතු කරේ. තෙල් ටික මේ රත් වෙනකොට අපි මේ වගේ ලුණු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ අවශ්‍ය අපි ඔක්කොම සමුද්‍රාවය ටික මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට මේක තෙලෙන් බැදෙන්න අරින පොඩ්ඩක්. ඉතින් මේ වගේ මේ දේවල් ඔක්කොම ටික හොඳට මේ තෙලෙන් බැදෙනකොට මම එකතු කරනවා. මම හීනියට කපාගෙන මේ හොඳ රිදුණු තක්කාලි ටික මේ විදිහට තක්කාලිට බැලිපුර දැම්මම ප්‍රශ්නයක් නෑ. ඒකත් එක්ක මේක හොඳට බැදෙන්න අරින්න. බැදිලා කියන්නේ හොඳට කැම්බෙන්න ඕන. ඉතින් මම දැන් මේ වෙලාවේ ඊට පස්සේ එකතු කරනවා උළුහාල් ටිකක්. උළුහාල් බොහොම ස්වල්පයක් එකතු කරගන්න. ගොඩක් තිත්තරහ ආහාර එකතු කරගන්න එපා උළු බඩු. නැත්නම් ඒක තිත්තරහ වෙනවා. තවත් තිත්තරහ වෙන්න බලනවා. ඊට පස්සේ අමු පහේ ටිකක් මේ විදිහට එකතු කරගන්න. ඊළඟට තමයි කහ කුඩු ටිකක් එකතු කරගන්න විදිහට. ඒකල්ලා මම එකතු කරගන්නවා මේ මගේ කපාගත්ත මේ කරවිල ටික. ඊට පස්සේ මේක හොඳට මේ වගේ කලවම් කරගෙන මේක උයා ගන්නවා. ඉතින් මම වතුර ස්වල්පයක් මේකට එකතු කරනවා. පොඩ්ඩක් මම තැම්බෙන තියෙනවා. ඊට පස්සේ මොකද මම හේතුව මට වතුර මේ මගේ කිරි තියෙනවා. මට කිරිත් එකතු කරගන්න ඕනේ. ඒ නිසා මේක දැන් පොඩ්ඩක් මේ විදිහට මේ යාන්තම් ටිකක් වෙලා වහලා අපි තඹ ගමු. පස්සේ අපි මේක ඇරලා තඹ ගන්න ඕන. ඉතින් දැන් මම මේක පොඩි වෙලක් වහලා තියෙනවා. ඉතින් මම මේ එළියට ගත්තා. දැන් මේක තැම්බීගෙන එන්නේ. මම ලිඩ් එක අයින් කරලා බැලුවේ. ඇත්තටම දැන් මම මේකට දැන් එකතු කරනවා පොල් කිරි ටිකක්. ගොඩ මේක හොද්දක් නෙවෙයි හදන්නේ මතක තියාගන්න. මේක පොඩි ටච් එකක් දානවා මේ පොල් කිරි ටිකක්. මේක රසය වැඩි කරන්න. ඒකල් තමයි මේක කරන්නේ. ඉතින් දැන් මම කිරි දාලා තියෙන්නේ. මේක හොඳට මේක තැම්බිලා තියෙනවා මම පෙන්නන්න මේ වගේ. මේ තැම්බිලා තියෙන්නේ. දැන් මේක තවත් මේක ගොඩක් ගෙනියන්න එපා. නැත්තම් මේක හොඳටම බෙරි වෙලා යනවා. ඉතින් බෙරි වුණාන් පස්සෙත් මේක නෑ. මොකද මේක තිත්ත ගතිය තියෙනවා. මම මේකට වලක්වන්න තමයි මම මේකට දැම්මේ තක්කාලි. මේ තක්කාලි දැම්මම පස්සේ සමහර අය ඉතින් තක්කාලි අග්‍රෝ නම් ඉතින් ඔයාලට පුළුවන් ඒ වෙනුවට පුළුවන් සියඹලා ටිකක් මේකට එකතු කරන්න. මේ සියඹලා දැම්මම පස්සේ ඒ ඇඹුල් රහ හොඳට එනවා. ඒ දාලා කිරි සුත්තක් මේක එකතු කරලා මෙන්න මේ වගේ මේක හදලා ගන්න පුළුවන්. ඊළඟට කැමති නම් ඔයගලන්ට පුළුවන් මේකට මේ උඹලා කඩ ටිකක් එකතු කරගන්න පුළුවන්. තවත් ඕන රසය වැඩි කරගන්න පුළුවන්. මම ඉතින් මේක අර වෙජිටේරියන් කන්න පුළුවන් විදිහට තමයි මම මේ ඩිෂ් එක පෙන්නලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඒ විදිහට මේකට එකතු කරගෙන හදා ගන්න පුළුවන්. මේ තවත් කරුණු ටිකක් ඔකට එකතු කරන්න මේත් එක්කම ඔයවත් දන්න මේ තක්කාලි එකතු කරන්නේ ඇත්තට මේකේ ඇඹුල් රහ වැඩි කරන්න. ඊළඟට දැන් මේ අපි හදන මේ කරවිල එකේ ඔයගලන්ට පුළුවන් තවත් මේක මම මේ ආවට කලින් කිව්වා වගේම තමයි
ඔයගොල්ලෝ සියඹල එකතු කරලා මේක තව ටිකක් ඇඹුල් රසය වැඩි කරන්න පුළුවන්. ඒකට ඇඹුල් රසය වැඩි කරනකොට මේ තිත්ත රහ ටික අඩු වෙනවා. ඉතින් මේකේ කිසි අගුණයක් නැහැ අපිට මේ දෙක එකතු කිරීමෙන්. ඊටමත් ගුණදායක විදිහට තමයි මේක ඇති වෙන්නේ. හේතුව ගොඩක් අය ආස නැහැ මේ කන්න තිත්ත රහ නිසා. නමුත් මේකේ ගුණය අසීමිතයි. ඉතින් ඔයගොල්ලෝ දන්නේ නැති මටත් වඩා හොඳට ඔයගොල්ලෝ සමහරවිට අහලා ඇති එක එක විදිහට මේකේ තියෙන ගුණය. මේ ගුණය තමයි මෙතන අපි එළවලුවක් පාවිච්චි කරනවා නම් කෑමක් ගන්නවා නම් අපි ගුණය තමයි බලන්න ඕනේ. අපි රසය හොයන්න ගියොත් සමහරලාට ගුණය නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒකත් මතක තියාගන්න. මම සුපවේදිකයට කියන්නේ සමහර ඒවා අපි අහලා තියෙන තිත්ත දේවල් රසය තියෙන සමහරට රස දේවල් ඒක ගුණය නැහැ. ඒක නිසා ඒවත් පරිස්සම් වෙන්න ඕන. ඉතින් කරවිල කියන්නේ හොඳ දෙයක්, ඖෂධයක්. ඉතින් හොඳින් ඒක විනාශ නොකර ඒකේ තියෙන රසය ගන්න. බෙරි වෙනකන් උයන්න එපා. යම් කිසි ප්‍රට්ටමක තියෙන ප්‍රමාණයදී එළියට ගන්න ඕනේ. මොකද අපි ලිපෙන් බෑවුම් පස්සේ තව දුරටත් ඒක ඉවි තමයි තියෙන්නේ. මොකද ඒකේ තියෙන රසනෙට. ඉතින් ඒ කොළ පාට ඒ විදිහට ආරක්ෂා කරගෙන රසට හොයා ගන්න. ඇඹුල් ගතිය පොඩ්ඩක් වැඩි කරන්න අවශ්‍ය නම් ඒගොල්ලෝ වැඩි කරගන්න. එතකොට අර ගොඩාක් තිත්තරහ නැති වේවි. තිත්තරහ තිබුණයි කියලා ඒක කවදාවත් ඒක මේ අයින් කරන්න එපා. ඒක හරි ගුණයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝෙන් ඔයගොල්ලෝ ඔයගේ ජීවිතේ ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. යම්කිසි ගොඩාක් නොදන්න දේවල්. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝෙන් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.